හෙලෝ වෙල්කම් කියලා පිළිගන්නවා රනාස් ගැජට් YouTube channel එකත් එක්ක තුලා ඉන්න යාළු හැමෝම ඔන්න ඉතින් අද තවත් අලුත් අන්බොක්සින් එකක් කරන් තමයි අපි ආවේ. අද අපි අන්බොක්ස් කරන්න යන්නේ වෙනස් දෙයක්. අද මම අන්බොක්ස් කරන්න යන්නේ rock crawler RC crawler එකක්. ඉතින් මේ තියෙන්නේ ඒ RC crawler එකේ box එක. ඕන පේනවා ඇති ටිකක් ලොකු box එකක්. මට කැමරාවට කවර් කරන්නත් ටිකක් අමාරුයි. ඉතින් මම කැමරාව පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරන්න ඔයගොල්ලන්ට පේන්න. මේ තියෙන්නේ අපේ rock crawler එකේ box එක. මේක box එක ගැන කතා කරොත් box එකේ ඉස්සරහින්ම ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන මේගොල්ලන්ගේ brand name එක තියෙනවා. ඒ වගේම මෙතන තියෙනවා මේගොල්ලන්ගේ short course of road race track decide beauty of the nature science and technology කියලා මෙතන 3+ stages කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන high strength shocks and ඒ විස්තර ටිකක් මෙතන තියෙනවා. ඒ වගේම මෙතන rock crawler alloy material කියලා තියෙනවා. එතනින් ඔයගොල්ලන්ට පේනවා ඇති අපේ rock crawler එකක් තියෙනවා. ඒ වගේම box එකේ මේ side එක ගත්තොත් මෙතනත් විස්තර ටිකක් තියෙනවා build to last ඒලා විස්තර ටිකක් තියෙනවා. මේ side එක ගත්තොත් මේ side එකේ මේකේ suspension වල රූපයක්, එතකොට tires වල රූපයක් තියෙනවා. ඒක මේක 116 scale එකේ RC vehicle එකක් කියලා තියෙනවා. මේ side එකෙත් පොඩි විස්තර ටිකක් තියෙනවා. ඒ වගේම back side එක ගොඩට පේනවා ඇති මේ මම මෙතන මම ඉලදී ගත්ත version එකත් ඒ වගේම තව විස්තර කිහිපයක් මේකේ remote control එක, එතකොට තව විස්තර කිහිපයක් මේකේ සඳහන් වෙනවා. ඉතින් අපි මේක unbox කරගෙන බලමු මේකේ ඇතුළේ තියෙන මේ truck එක කොයි වගේද කියලා. හරි, දැන් අපි මේක unbox කරලා බලමු. මුලින්ම unbox කරන්න box එකේ අපි එක අරගෙන පැත්ත බලා ගන්න ඕනේ. හරි, මෙන්න මේ පැත්තෙන් තමයි ඔයගොල්ලන්ට පේන්නේ ටේප් එකක් ගහලා තියෙනවා. අපි ඒ ටේප් එක කපා ගමු නයිෆ් එකකින්. රයිට්, දැන් අපි මේ box එක open කරගමු. box එක මෙන්න මේ විදිහට වඩලා මෙතන ටේප් එකක් තියෙනවා. මේ ටේප් එකක් ගලවා ගමු. යටිනුත් ටේප් එකක් තියෙනවා. රයිට්, ටේප් තුනම ගලවා ගත්තා. ටේප් තුනම ගලවා ගත්තට පස්සේ ඕගොල්ලන්ට මෙන්න මෙහෙම තව බොක්ස් එකක් තියෙනවා. අපි ඒකත් ලිට දාලා ගමු. අමාරුයි ගන්න. බලමු, try එකක් දියෝ. යට තව බොක්ස් එකක් තියෙනවා. මෙතන RC crawler එක තියෙන්නේ උඩ, යට තව බොක්ස් එකක් තියෙනවා. මෙතන ඒක තමයි මේ remote control එකට හරි මාත් තියෙන්නේ. හරි, ටිකක් අමාරු වැඩක්. රයිට්, හරි, බොක්ස් එක ඇතුලේ වෙන මොකුත් නැහැ. බොක්ස් එක පැත්තකින් තියාගමු. හරි, මේ තියෙන්නේ අපේ rock crawler එක. හරි, අන්බොක්ස් කරාම මෙන්න මෙහෙම තමයි දැක් ගන්න හම්බෙන්නේ. ඒකට යටින් අපිට මේකේ බැටරි එකයි charger එකයි හම්බෙනවා. ඊට පස්සේ බලමු. මුලින්ම මේ crawler එක ගලවා ගමු. මෙන්න මේ කම්බි වලින් ගැට ගහලා තමයි තියෙන්නේ. right, ඉතින් අපි අපේ crawler එක කොහොම හරි box එකෙන් ගේමක් දීලා තමයි ගත්තේ එළියට. crawler එක ගත්තාම ඔන්න තමයි තියෙන්නේ. මේකේ කතා කරොත් මේක ගැන මේක
මෙතන තියෙනවා ඉස්සරහා මෝටර් එක, මෙතන පිටිපස්සේ මෝටර් එක තියෙනවා. එතකොට on off switch එක මෙතන තියෙනවා. and shocks ටික ඔයගොල්ලන්ට මෙන්න මෙහෙම තියෙනවා. පේනවා ඇති. මෙන්න මේක මැටීරියල් එක හදලා තියෙන්නේ නිකන් ඇලොයි වගේ මැටීරියල් එකකින්. හොඳ බරක් තියෙනවා. මෙතන මෙන්න මේ පියන ඇරලා තමයි අපේ මෙන්න මේ බැටරි එක සවි කරගන්න ඕනේ. ඒක බලමු ඉස්සරහට කොහොමද කරගන්නේ කියලා. ඊට බලමු මේකේ ට්‍රාන්ස්මීටර් එක. ට්‍රාන්ස්මීටර් එක තියෙන්නේ මෙන්න මේ බොක්ස් එකේ. මෙන්න මෙහෙම කලින් වගේම කම්බියක් දාලා තමයි කරලා තියෙන්නේ. පේනවා ඇති. අපි ඒ කම්බියක් ගලව ගමු. හරි ගයිස්, ඉතින් එන ගේමක් දීලා මේකේ ට්‍රාන්ස්මීටර් එකත් අපි බොක්ස් එකෙන් ගලව ගත්තා. ට්‍රාන්ස්මීටර් එක බැලුවොත් මෙතන අපේ ස්ටියරින් නොබ් එක තියෙනවා. ඒ වගේම මේ ගන් ටයිප් කන්ට්‍රෝල් එක තියෙනවා. වෙනසක් නැහැ ලොකු. එතනට බැටරි දාගන්න ඕනේ. එතනට අපේ ස්ටියරින් නොබ් එක අතර මෙතන අපේ ඉස්සරහට පස්සට ගන්න කොටස ඒ ටික තියෙනවා. ඉතින් අපි බලමු මේකට බැටරියක් දාගෙන මේකේ ක්වොලිටි එක කොහොමද කියලා. රයිට්, දැන් මම මේකේ බෑක් සයිඩ් එකේ කවර් එක ගලව ගත්තා. දැන් ඉතින් මේ බැටරිය අපි ඒකට හයි කරගන්න ඕනේ. මේ තියෙන්නේ අපේ බැටරි එක, මේ චාර්ජර් එක. මේ බැටරි එක 4.8 වෝල්ට් බැටරි එකක්. මිලි ඇම්පියර් 1000ක් තියෙන බැටරි එකක් තමයි මේ බැටරි එක. හරි, අපි මේක ප්ලග් කරගෙන බලමු අපේ ක්‍රෝවුලර් එකට. රයිට්, මේක මෙහෙම ප්ලග් කරගමු. ඕකේ, මම තියලා අපි මේක කවර් එක දාගමුකෝ. රයිට්, අපි දැන් කවර් එක දාගෙන ටර්න් ඔන් කරලා බලමු. රයිට්, අපි දැන් ඒක ටර්න් ඔන් කරගෙන තියෙන්නේ. බලමු මේකේ රිමෝට් එකටත් බැටරි දාගෙන. රිමෝට් එකටත් බැටරි දෙකක් දාන්න ඕනේ. මේ බැටරි දෙකක් දාගන්න. ඉතින් මම කලින් මගේ RC ට්‍රක් එකේ තිබ්බ කන්ට්‍රෝල් එකේ බැටරි දෙක මේකට දාගන්නවා. පියන වහගෙන ගැන දාන්න කලින් බලමු ටෙස්ට් එක. හරි. ඔන්න වෙනවා ඇති. ඔන්නම තමයි RC ට්‍රක් එක වැඩ කරන්නේ. වෙනවා ඇති. හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඒ වගේම මේ නොබ් එක අපි කරකවලා බලමු. රයිට්, මොනවායි පෙන්නන්න. තමයි අපේ ට්‍රක් එක තියෙන්නේ.
හරි දැන් ට්‍රක් එක ගැන අපේ ක්‍රෝවල් එක ගැන කතා කරොත් ක්‍රෝවල් එකේ මෙන්න මේ ටික හදලා තියෙන ඔක්කොම යකඩ වගේ අලුයි වගේ මැටීරියල් එකකින් මේවා ප්ලාස්ටික්. ඒතර මේ ෂොක්ස් එහෙම ඔක්කොම ස්ප්‍රින්ග්ස් එහෙම යකඩ. අපේ නැති මේ සොක්ස් එකේ මේ මෙතන කෑල්ලත් යකඩ වලින් තමයි හදලා තියෙන්නේ. ටයර්ස් එහෙම කතා කරොත් ටයර්ස් මාර සොෆ්ට් ටයර්ස් තමයි තියෙන්නේ. බෑක් සයිඩ් එක ගත්තොත් මේක 4-wheel drive vehicle එකක්. ඒ හින්දා මේක ඔයගොල්ලන්ට පේනවා ඇති මෙතන තියෙනවා අපේ මේ රෝදේ කෙලින් හදාගන්න ටර්න් එක හදාගන්න තැන. ඒ වගේ මෙතන තියෙනවා අපේ බැටරි කම්පාර්ට්මන්ට් එක. ඒ වගේ ඔන් ඔෆ් ස්විච් එක සහ මෙතන ඉස්සරහා මෝටර් එක සහ පිටිපස්සේ මෝටර් එක. මෙතන සර්වෝ මෝටර් එක තියෙනවා. ඉතින් මේක 4-wheel drive එකකින්ද මේ රෝද හතරම එකපාර කරකිනවා. ඉතින් මේක කලින් මම අන්බොක්ස් කරපු එක 2-wheel drive එකක්. ඉතින් මේක 4-wheel drive එකක්. ඊට වඩා මේක powerful. මම කියන්නේ මේක හොඳට මේ shocks එකෙන් වැඩ කරන විදිහ හොඳ quality එකක් තියෙනවා. මාර බරක් තියෙනවා. ඔය ටික තමයි ඉතින් අද අපේ මේ ක්‍රෝවල් එක ගැන කරන්න තියෙන්නේ. ට්‍රාන්ස්මීටර් එක ගත්තොත් ට්‍රාන්ස්මීටර් එකත් හොඳයි. ට්‍රාන්ස්මීටර් එක ඉතින් ලේසියෙන් කන්ට්‍රෝල් කරන්න පුළුවන්. ඔන්නෝම මේක ලස්සනට හැරෙනවා පේනවා ඉතින් ඔයගොල්ලන්ට. හරි. ඒ වගේම මෙතන මේක යූස් කරන්න තියෙන්නේ අපේ බැටරි එක මෙතන ප්ලග් කරලා වෙලා අපේ බැටරි එක charge කරගන්න. ඔව් ඒ ටික තමයි තියෙන්නේ. ඉතින් අද අපි අන්බොක්ස් කරේ මෙන්න මේ rock crawl එක. ඉතින් මම මේකේ ඩෙමෝ වීඩියෝ එකක් ඔයගොල්ලන්ට අරන් එන්න. මම මේක මේ වීඩියෝට ඇඩ් කරන්නේ නැහැ. වෙනම වීඩියෝ එකක් තමයි ඇඩ් කරන්නේ. මේ ඩෙමෝ වීඩියෝ එක ඇඩ් කරලා දෙන්නම්. ඉතින් අද අපි අන්බොක්ස් කරේ මේ rock crawl එක. ඉතින් මම ඉදිරියට තවත් මේ වගේ crawlers එතකොට RC vehicles අන්බොක්ස් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් රැඳිලා ඉන්න අපිත් එක්ක මගේ වීඩියෝ like කරන්න, subscribe කරන්න. අපිත් එක්ක රැඳිලාම ඉන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි නැවත හමු වෙනවා.